බේසික පුතාලා කොහොමද බං මේක ඇතුළට දැම්මේ? මට උදව් කරනවා මේක එළියට ගන්න. හොඳ. ආව් ෆක්. ඒ බැරි. So what's up people? Face reveal එක මං දන්නේ නෑ මූණ අවුවේද නැද්ද කියලා මේකට. මාස 8ක් ඔයාලා බලන් හිටියා මං ආයි එනකන් ඉතින් බොහොම ස්තුතියි. දැන් පොඩ්ඩක් හෙඩ් බෑන්ඩ් එක අනේ කො. සුපුරුදු විදිය හොඳයි, සුපුරුදු විදිය හොඳයි. මේ තැන මාව පේන්නේ නෑ. කැමරාමන් පේනවද? පේන්නේ නැද්ද? නෑ. මූණ පේන්නේ නැද්ද? කොතන යනකන්ද පේන්නේ? මෙතන. මෙතනට? අවුලක් නෑ ඒක හොඳයි. මූණ පේන්නේ නැති එක හොඳයි. මං පෙන්නන්න හිටියේ මෙන්න මේක. මේක ඉතින් ඔව් ඔව්. හරිද මගේ කැමරාමන් ඉන්නවා මගේ සබ් එකට. මේ මාස ගාණක් මාස 8ක් මං හිතන්නේ බලන් හිටියා ආයේ චැනල් එක පටන් ගන්න එක. ඉතින් ආයි චැනල් එක පටන් ගන්න යන්නේ. ඒ පාර පොඩ්ඩක් කලින් විදියට නැතුව සුපිරි කන්ටෙන්ට් එකක් කරනවා කියලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් පස්සේ අපි දිගටම වීඩියෝස් දානවා. Fucking hell brother, fucking hell. හරිද? බිම පේන්න තියෙන හොඳ වීඩියෝ එක. ඉස්සරහට මේක නාස්ති වෙලා තියෙන්නේ. සහ මේක මේසෙ උඩ තියලා පෙන්වන්න විදියක් නෑ. මේක පේනවද කැමරාමන්? හ්ම්. පේනවද? ඔව්. නෑ නෑ බිමට තියන්න නෑ. නෑ මට. අර බඩු කෑල්ල එළියට බස්සන්න යන්නේ. ගණන් හිලව් මොකුත් ගැන මං නම් දන්නේ නෑ ගණන් කොහොමද කියලා. එකයි බලන් යන්න. දැන් නම් මේ ගන්න පුළුවන් වෙන්නේ එළියට දාන්න. පෙට්ටි ඉරන්න වෙයිද බං? හ්ම්. බේසික පුතාලා කොහොමද බං මේක ඇතුළට දැම්මේ? අර මං වීඩියෝ එකක් කරගමන් නේ ඉතින් හරි කමක් නෑ. ඔහෙට ඔහෙට ඔහෙට. ඔහෙට බං calm down brother calm down. පාරෙන් එළියට. ආ. මේ මේක අතෑර ගනී වගේ මං නම් හිතන්නේ එළියට ගන්නත් කලින්. හරි. මේ පොඩ්ඩක් බලන්න. බොහොම පරිස්සමෙන්. කැමරාමන් මට උදව් කරනවා මේක එළියට ගන්න. හොඳින් ඔයාලට. ආව් ෆක් ඒ බැරි බං. බෑ ලිස්සනවා. ඊට මගේ බල්ලා දුරනවා. අමිට හරි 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 හරි. එල කිරි එල කිරි. අනිත් පැත්ත අනිත් පැත්ත කල්ලේ. හරි පැත්තට නේද මං තිබ්බේ. ඔව් හරි පැත්ත. හරි පැත්තට නේද තියෙන්නේ. ආ මගේ බල්ලා. හරි. ආ. Fucking hell, fucking hell, cameraman එක අයින් කරා. ආ එතන මේක එච්චර උසවයි කියලා හැබැයි. මේක තමයි ගෙනාවු වාහනේ. ඔය අතේ දැනෙන්නම ජරාව බං. ආ? උඹේ අතේ දැනෙන්නම ජරාව අර බල අත්පාර. කො කොහෙද? හරි. කො? මේ සුදු. ඔන්න ඔක තමයි මං කිව්වේ සුදු ගන්න එක හරි අවුල් කියලා. දැන් පොඩි අවුලක් තියෙනවා බං. අපි ඔක්කොම මේ පැත්තට හැදුවනේ. ලයිට් තියෙන අර පැත්තේ බං. කමක් නෑ අද. දැන් නම් පොඩ්ඩක් අවුල් වුණා නේද? අපි සෙටප් එක පස්සේ වෙනස් කරමු. වෙනම කතාවක් ඒක. හරිද? මේක පවර් කරන කෑල්ල විතරයි මං ඔයාලට. ලයිට් හරවන් අනිත් පැත්ත හරවන්. ඈ? එහෙම හරවන්න කියන්නේ. අන්න එහෙම හරවන්. හරි එහෙම හරවන්න. හරවලා තියන්න බෑ වීඩියෝ එක. ඇයි තියන්න බැරි? කොහෙද තියන්නේ? පැත්තට තියන්න බැරි? මෙහෙම? ඔව් මේ පැත්තට තියන්න බැරි. මෙහෙම මෙහෙම. අන්න එහෙම. මෙහෙම. පුළුවන් නේ ඔව්. වීඩියෝ එකට පේනවද බලන්න? වීඩියෝ එකට පේනවා. මේ අයට පේනවද? ඔව් මං අල්ලලා තියෙන්නේ. මෙතනට පේනවද? ඔව්. මාවත් පේනවද? ඔව්. මගේ මූණත් පේනවද? ඔව්. Fuck. Anyway, ඒක කරන්න දෙයක් නෑ. බෑ බං. කේබල් ටික ගහන්න බෑ. ඉතින් ලං කරපන්. ඒක නම් අපි වීඩියෝ එකට විතරක් මේක ගහලා හෙට මාරු කරමු. මොනිටර් එක මේ පැත්තට දාලා. ඕකේ. මේක අන්තිමට එන්නේ. You can wait. ඉතින් මේක තමයි දිගම කේබල් එක නේ. කොට කේබල් එක. ඔන්න කොහොමද හරි කේබල් එක හොයාගන්නේ? නෑ නෑ දිග එක මේක පරණයි. මේක මගේ. එතකොට දිග එක ආවේ අරකට. එතකොට දිග එක ගන්න ඕනේ මේකට. මේකට මම හිතන්නේ. මම කලින් මෙහෙම මගුලක් කරලා නෑ. Fucking hell brother. HDMI ආවේ තියෙන පොට්ට. ආ මෙතන ගහගමු. ඔන්න නැත්තම් ආයෙ ගලවලා ආයෙ ගහලා බලමු මේ පාර. හ්ම්. මොකද වැඩ? ඒක මේක ඔඩියෝ ජැක් එක මං හිතන විදියට. මේක USB මේක මෙතනට ෆක් එල්ල ඇයි මේක වදින්නේ නැත්තේ? හරි. තව එකක් තියෙනවා. තව එකක් තියෙනවා. තව දෙකක් තියෙනවා. ඔව් තව දෙකක් තියෙනවා. නෑ මේක ඕකේ කරලා මේ එන්නේ. මොකේද වෙන තැනක්. ආ පුතා වයර් එක දිග මදි වෙනවා. මං හිතන්නේ මේ කීබෝඩ් එකේ වයර් එක. කොහෙටද ගහන්නේ දැන් මේක? කීබෝඩ් එක ඔහොම තියාගන්නකෝ ඒක ඕනේ නෑනේ දැන්. ඇත්ත. හරිද? Moment of truth. මේකත් දිග මදි. ඔබ ගනි ඇදලා ගනි. කරන්න දෙයක් නෑ. ඕකේ. ඕකේ. පැත්තට තියන්න එපා. ඇයි? ඕක පෙන්නලා ඉඳන් උන්. පෙන්නන්න මේක ප්ලග් එක ගහන්න ඕනේ. ඉතින් ප්ලග් එක මං අල්ලන් ඉන්න ඕන. මොකද්ද? මේ වීඩියෝ පොඩ්ඩක් නවත්තමුකෝ. අල්ලන් ඉන්න. ආව්. ඔව් හිටපන්. මට බැරි නං. කාටවත් ඉතින් මේ පැත්තෙන් අරන් ගහන්න. කොයි පැත්තෙන්ද? මේ ඉස්සරහ පැත්තෙන්. ආ හිටපන්. අපේ වීඩියෝ එක නම් බං. මේ මෙන්න මේ කේබල් එක තමයි අවුල. මං හිතන්නේ මේක මේකේ කේබල් එක මෝ බං දාඩිය දාපු හැටි. හරි. මේ හරියටවත් ගමුකෝ. Okay. Okay, fucking hell. බලන්න මේ කීබෝඩ් එකේ තියෙන ආ නෑ බා. හරි. අਰੇ ගහන්න පුළුවන් ගහන්න පුළුවන්. ගහන්න බැරි නම් කාටවත් ගහන්න බැ මේක. ඕකේ. ෆකින් හෙල් මේක හරවලා පෙන්නන්න ඕනේ මේ කැමරාව ගමු. ඇත්තටම පස්සේ. හරිද? මොකද කියන්නේ? Moment of fucking truth. Of කරන්න. අපිට බං අපිට බං. Don't worry. Yep. ඔන්න උනා. අදලා සිද්ධිය. Let's see. Oh. කට්ටියට මේ ලයිට් එක නිමල වෙන්න. පොඩ්ඩයි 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 පොඩ්ඩයි. Calm down. ඒ පොඩ්ඩයි නං පෙට්ටි ගොඩේ බං. මම වෙනමත් කිව්වනේ. පෙට්ටි ගොඩේ තිබ්බ සුදු පාට චූටි පෙට්ටියක්. ලයිට් පත්තු වෙන එක වෙනස් කරන්න නම් ඌ මොකද්ද ඇප් එකක් දාන්න ඕන සිද්ධියක් කිව්වා. වයර් ටික දැන් මෙහෙම ඇවිත් තියෙන්නේ. ඔව් වෙනස් කරන්න නම් වෙනවා තියෙන විදියට. දැන් සෙනේෂ් මහතාගේ oh fuck වැරදි මොනිටර් එක. වැරදි මොනිටර් එක. ඇයි ෂට් ඩවුන් වෙන්නේ ඌට? ඔෆ් කරා. ආ වැරදි මොනිටර් එක වැරදි තැනට ගහලා තියෙනවා. මේක මෙතනට. පොල් වෙනවා. කට් කරා කට් කරා. වීඩියෝ එක නවතින්නේ නෑ නේ එහෙමයි කියලා. කට් කරා මුලින් එන එක අදින්නේ ඔබ. කට් කරා. වීඩියෝ එක යනවා නේද? යනවා වගේ වෙන්නේ. ආව කරනවා බං. ඈ කවුද? දන්නේ නෑ මොකෙන්ද කියලා. නමක් නැද්ද සේව් කරලා ඌ? නැද්ද සේව් කරපු නම? පොල් තොන්නේ නෑ මොකද්ද? අයියෝ අප්පට හොරන් ගියනවා. හරි මේ පාර හරි වැඩේ. මේ පාර හරි. මේ පාර හරි යන්න ඕනේ. නැත්තම් වැඩක් නෑ. බෝ බං මට දාඩිය දාලා තියෙන බලන්න මේ තප්පර ගන්න. පොඩ්ඩයි නෑ පොඩ්ඩයි නෑ. Let me see. Let me fucking see. Okay, anyway. ආ මං කැතයිද බං වීඩියෝ එකේ? මේ මොකද්ද බං මේ තියෙන අමුතු බටන් එකකුත් තියෙනවා. අර අමුතු බටන් ගොඩක් තියෙනවා මේකේ. අවුලක් නෑ ගොඩක්. හරි මේ පාර හරි. Yep. මෙහා පැත්තේ තුන් කරා. Here's the fucking shit නෑ. Control. හරි. මං පුක නේ බං වීඩියෝ එක පේන්නේ. ඕකේ. Display. Multiple displays. Connect. Okay. කොහොම මගේ අනිත් ඩිස්ප්ලේ? මට දැන් මතක නැද්ද බං? මේවා කරන්න විදිය? ආ? ඕකේ. ඕකේ. 79 60 70 70 බං තියෙන්නේ මේක උපරිම. ඔව්. Fuck. Nope. Reload. මොකක් හරි වුණා මොකක් හරි වුණා පොඩ්ඩයි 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 පොඩ්ඩයි. කොහොමද දැන් තියෙන අනිත් මොනිටර් එක? ඒක බස් එක කරගන්න පුළුවන් බං. ඒ අනිත් මොනිටර් එක පෙන්නන්නේ නෑ නේ බං. ඇයි? ඇයි ඒ? දන්නේ නෑ. හරි කමක් නෑ කමක් නෑ. ආ හොයාගන්නම් කොහොම හරි එක් කරන විදිය. එහෙනම් හායි අපි වීඩියෝ එකක් දාගමු. කට්ටියට goodbye and peace..